සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම මේ දවස් ටිකේම මගෙන් අහපු ප්‍රශ්න කිහිපයක් තිබ්බ මේ Huawei සමාගම ගැන. මේ වීඩියෝ එක හදන්නේ දැනට Huawei ෆෝන් එකක් පාවිච්චි කරන සහ Huawei ෆෝන් එකක් ගන්න ඉන්න අයට විශේෂයෙන්ම මොකද ඔයාලා ගොඩක් අහපු ප්‍රශ්න වලට උත්තර මේ වීඩියෝ එකේ තියෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් හැමෝටම රීප්ලයි කරන්න බැරි හින්දා තමයි මම අද මේ වීඩියෝ එක හදන්නේ. ඇත්තටම මමත් මේ කල්පනා කරා ලෝකෙම්ම මෙන්න මේ වගේ දේවල් වලින් පළවෙනි තැනට ආපු මේ වගේ කම්පැනි එකට ඇයි මෙහෙම දෙයක් උනේ කියන එක අපි ඒ ගැන පස්සේ කතා කරමු. අපි මුලින්ම බලමු මට ආපු ප්‍රශ්න වලට උත්තර මොනවද කියලා. ඉස්සෙල්ලාම මගෙන් අහලා තියෙනවා බැරි වෙලාවත් ෆෝන් එක රීසෙට් කරොත් Google සර්විස් ටික සින්ක් වෙනවද කියලා. අනිවාර්යයෙන්ම ඔව්. ඔයාලා ෆෝන් එක ෆැක්ටරි රීසෙට් එකක් කරලා ඔන් කරලා ඉල්ලනකොට ඔයාලගේ Gmail එක සහ password එක කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ දෙක සින්ක් වෙනවා. ඉතින් අන්න ඒක ගොඩක් හොඳ නිවුස් එකක් Huawei users-ලට. ඊළඟට අහලා තියෙනවා දවස් 90කට පස්සේ මොකද වෙන්නේ? ඇයි දවස් 90? මෙයා අහලා තියෙන්නේ දවස් 90කට ඇයි මේවා ටෙම්පරරි රිලීස් කරලා තියෙන්නේ සහ දවස් 90කින් පස්සේ මොකද්ද වෙන්නේ කියන එක දැනට මට හම්බෙච්ච ඉන්ෆෝමේෂන් එක. ඒ කියන්නේ ලංකාවේ තියෙන ඔෆිෂියල් Huawei හෙඩ් ඔෆිස් එක හරහා ඉන්ෆෝමේෂන් එකක් තමයි මේක. මේ දවස් 90 තාම ටෙම්පරරි රිලීස් කරලා තියෙන්නේ. මෙයාලා තාම ඩිස්කස් කරගෙන යනවා මොකක්ද ඊළඟට කරන්න තියෙන්නේ කියන එක. මොකද මේ බෑන් එක නිසා ඇත්තටම ගොඩක් පාඩු වෙලා තියෙන්නේ Google ආයතනයටමයි. මොකද Huawei සමාගමෙන් නිෂ්පාදනය කරපු ඩිවයිස් බිලියන ගානකට මෙයාලට Google සර්විස් දෙන්න බැරි නම් එයාලට වෙන පාඩුව හිතා ගන්නවත් බැහැ. මොකද Google සමාගමට මේ දාලා තියෙන බෑන් එක නිසා ඩොලර් මිලියන 400ක් පාඩු වෙනවා කියලා එයාලා දාලා තියෙනවා. ඉතින් එහෙම බලද්දී ඒක ගොඩක් ලොකු ගාණක් සහ ඒකෙන් පාඩුව ඇත්තටම USA ගවර්න්මන්ට් එකට සහ මේ Google කියන ආයතනෙටමයි. ඉතින් අන්න ඒකෙන්ද එයාලා මේ දවස් 9 පීරියඩ් එක දීලා තිනවා මේ ගැන මොකද කරන්නේ සහ මේ ගැන ඩිස්කස් කරලා ගොඩක් හොඳ කියන්නේ පොසිටිව් ආන්සර් එකක් එයාලගේ පැත්තෙන් දෙන්න තමයි මේ දින 90 දීලා තියෙන්නේ. ඉතින් අන්න ඒක නිසා බැරි වෙලාවත් ඔයාලා ළඟ තියෙන Huawei device ගොඩක් ගණන් අඩුවට සෙල් කරන්න යන්න එපා. මොකද මේ දවස් 90 පීරියඩ් එකේදී මොකක් වෙයිද කියලා ඇත්තටම අපි තාම හරියට දෙයක් දන්නේ නැහැ. ඉතින් ඒ වගේ අප්ඩේට් එකක් හම්බෙච්ච ගමන් ඔයාලට අනිවාර්යයෙන්ම දෙනවා මේ වගේ වීඩියෝ එකකින්. ඊළඟට අහලා තියෙනවා දැනට බයි කරලා තියෙන ෆෝන් වලට මොකද වෙන්නේ කියන එක. මේකට මම උත්තරේ මම කලින් කරපු වීඩියෝ එකේ දීලා තියෙනවා. දැනට මාකට් එකේ තියෙන සහ ඉස්සරහට එන්න තියෙන ෆ්ලැග්ෂිප් ඩිවයිස් දෙකකටත් Google සමාගමේ පර්මිෂන් මේ විදිහටම තියෙනවා. ඔන්න ඊට පස්සේන ඩිවයිස් වලට තමයි මේ ප්‍රශ්නේ බලපාන්නේ කියන එක. මේ දවස් කිහිපය ඇතුළත ඔයාලා ෆෝන් එකක් ගන්න ඉන්නව නම් සහ ඔයාලා අරගෙන තියෙනවා නම් ඒවට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟට අහලා තියෙනවා Google සර්විස් ඒ විදිහට හම්බෙනවද? ඒකත් අර වගේමයි ඔයාලා ගන්න ඉන්න සහ දැනට තියෙන ඩිවයිස් වලට අනිවාර්යයෙන්ම Google සර්විස් ඒ විදිහටම හම්බෙනවා. ඉතින් අන්න ඒ ගැන දිගිඩියාවෙන් ඉන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ලංකාවේ තියෙන Huawei සමාගමෙන් ඔෆිෂියල් විදිහට අපි මේක දැනුවත් කරා. ඊළඟට අහලා තියෙනවා apps update වෙනවද කියලා. මම හිතන්නේ මෙයා අහන්නේ Google apps update වෙනවද කියලා. ඔව් අනිවාර්යයෙන් මේ වලත් updates ඒ විදිහටම හම්බෙනවා. මොකද දැනට තියෙන device සහ දැනට market එකේ තියෙන device වලට අනිවාර්යයෙන්ම update එකක් ආපු ගමන් Google apps ඒ විදිහටම update කරගන්න පුළුවන් ඔයාලා ළඟ තියෙන Huawei phone වලට. ඊළඟට security patch හම්බෙනවද? හැමතැනම කියනවා එන්නේ නැහැ කියලා. නෑ Google security patch එක අනිවාර්යයෙන්ම දැන් තියෙන device වලට සහ දැනට market එකේ තියෙන device වලට ඒ විදිහටම ඒ security patches ටික හම්බෙනවා. ඒකත් අපි official විදිහට Huawei සමාගමෙන් දැනුවත් කරා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්න මට මේ දවස් කිහිපය ඇතුළත 600කට වඩා ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ හැම දෙයකටම එකින් එක reply කරනවට වඩා මම හිතුවා මේ වගේ වීඩියෝ එකක් කරලා ඔයාලට දෙන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ නොදන්න යාළුවන්ටත් බලන්න share කරගන්න. ඒ වගේම ඔයාලා මගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම් ඔයාලා පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තෙන් bell icon එක press කරොත් මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.